හොඳයදත් සුවර්ණ විශේෂාංග වෙනුවෙන් අපි බොහොම ගෞරවයෙන් අපි මැදිරියට කැඳව ගත්තා. ශ්‍රී ලංකා සංචාරක අමාත්‍යාංශය සහ සංචාරක ප්‍රවර්ධන කාර්යාලයේ හිටපු ආයුර්වේද උපදේශක කොළඹ තිමිරිගස්සයයි ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂේ ආයුර්වේද සංරක්ෂණ සභාවේ සභාපති නුගේකුට අබේවර්ධන ආයුර්වේද ඖෂධාලයේ අධිපතිතුමන් වෛද්‍ය රංජිත් අබේවර්ධන වෛද්‍යතුමන්ව ආයුබෝවන් සුබදාසනක්. ඔව්, ඒත් එක්කම තිලිනේ වෛද්‍යතුමා පසුගිය දිනකදී උපන්දිනය සැමරුවා. අපිට පොඩ්ඩක් පමා වුණත් අපි අද දවසේ ඔබට සුභම සුභ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. නිදුක් නිරෝගී සුව ලැබෙන්න, ඒත් එක්කම බොහොම වාසනාවන්ත දිවි පෙවතක් ගත කරන්න ලැබේවා කියලා සියත පියුම් මෙලේ අපි මුළු කාර්ය මණ්ඩලයම ඔබට මුලින්ම සුභ පතනවා. බොහොම ස්තුතියි. හරි, ඉතින් අද අපිට කේකුත් හම්බුණා නේද? හොඳයි, එහෙමනම් ඉතින් එකත් එක්ක අපි යමු අද දවසේ මාතෘකාවට. ඊට කලින් ඔබට අපි මතක් කරන්න අපේ මැදිරිය දුරකථන අංකය. අපි දන්නවා කාන්තාවන් බොහෝ දෙනෙක් බොහොම කැමති අපි මේ විශේෂ අංගයට කතා බහ කරන්න, ඔවුන්ගේ ගැටළු යොමු කරන්න. 011 5299 299 011 5299 299 කියන අපේ දුරකථන අංකයට කතා බහ කරන්න. එන්ඩෝමෙට්‍රියෝසිස් කියන රෝගී තත්ත්වය පිළිබඳව අපි පසුගිය සතියේ පටන් කතා බහ කරන්න පටන් ගත්තා. බ්‍රහස්පතින් අපිත් එක්ක එකතු වුණා නම් ඔබට මතක ඇති. ඉතින් මේ රෝගය ඇයි ඇති වෙන්නේ, මොනවද හේතු සහ රෝග ලක්ෂණ පිළිබඳව අපි කතා කළා. දැන් වෛද්‍යතුමනි, අපි අද කතා කරමු දැන් ඒ රෝග ලක්ෂණ සහ ඒ දේවල් එක්ක. සමහර වෙලාවට අපි අහලා තියෙනවා කාන්තාවන් විවාහ වුණාට පස්සේ ඒ රෝගී තත්ත්වය සමනය වෙනවා කියලා. සමහරවිට අපි අහලා තියෙනවා, ගොඩක් වෙලාවට අම්මලා වුණත් කියනවා ඕක කසාද බැන්දට පස්සේ හරියයි කියලා. ඉතින් දැන් මේ වගේ රෝගයකින් පෙළෙන අවිවාහක කාන්තාවන්ට ඇතර මෙහෙම ඉක්මනින් විවාහ වෙන්න කියලා කියන්නේ ඇයි? ඒකේ මොකක් හරි වෛද්‍ය විද්‍යාත්මක පදනමක් තියෙනවද? ඇත්තටම මේ මම හිතන්නේ මේ සාකච්ඡාවේ ඉතාම වැදගත් සම්දිස්ථානයකට තමයි අද මේ පත් වෙන්නේ. ඔබ මේ සාකච්ඡාව දැන් මේ මුල පිරුවේ ඉතාමත් වැදගත් සම්දිස්ථානයකට. දැන් මෙතනදී යම් කිසි විදියකින් අවිවාහක ගෑනුදරුවෙක් වෛද්‍යවරයෙකුට යොමු වුණොත් මේ වගේ ඔසප් වේදනාවක් සම්බන්ධව කෙටි උත්තරයක් මං හිතන්නේ බටහිරද ආයුර්වේදද හෝමියෝපතිද ඒ කතාවල් මුකුත් නැහැ. පොදුවේ කියන උත්තරේ තමයි ප්‍රතිකාරවලදී විවිධ දේවල් වෙන්න පුළුවන්. නමුත් පොදුවේ කියන දෙයක් තමයි ඕක විවාහ වුණාම හරියයි කියන එක. දැන් අපි පසුගිය සතියේත් ඔය ප්‍රශ්නෙට මුල පිරුවා. නමුත් අපිට කාල වේලා මදි වුණා මේ පිළිබඳ පූර්ණ විග්‍රහයක් කරන්න. ඇයි මේ කියන්නේ? හැබැයි මේ වචනේ මෙහෙම කියන්න කලින් දෙපාර්ශ්වයේම, ඒ කියන්නේ වෛද්‍යවරයාගේ පැත්තෙනුත් රෝගියාගේ පැත්තෙනුත් අවබෝධ කරගත යුතුයි මෙය එන්ඩෝමෙට්‍රියෝසිස් මද කියලා. ඒක ඉතාම වැදගත්. ඒ වගේම එන්ඩෝමෙට්‍රියෝසිස් කියන රෝග තත්ත්වය ගත්තොත් ඒකේ කාණ්ඩ කීපයක් තියෙනවා. බොහෝ දෙනෙක් දන්නේ නැහැ. අපි මේ කතා කරනකොට රෝගේ එක තැනක විතරයි මේ කතාව තාම රැඳිලා තියෙන්නේ. එන්ඩෝමෙට්‍රියෝසිස් කියන රෝගේ 1, 2, 3, 4 කියලා මෙහෙම වර්ගීකරණයක් තියෙනවා. මේ වර්ගීකරණයත් එතනදී ඉතා වැදගත් වෙනවා. හැබැයි වර්ගීකරණය රෝගියෙකුට අවබෝධ කරගන්න බෑනේ. ඒක වෛද්‍යවරයා සතු වගේම. ඒක තමයි මම දැන් කිව්වේ. මෙයට ප්‍රතිකාර කිරීමේදී, උපදෙස් දීමේදී දිවි පෙවත ගෙනියන විදිය ගැන සම්බන්ධව වෛද්‍යවරයා යම් කිසි දෙයක් කියනකොට මේ පාර්ශ්ව දෙකම වගකීමකින් යුතුව කටයුතු කරන්න අවශ්‍ය වෙනවා. දැන් වෛද්‍යවරයා මෙහි අවස්ථාව අවබෝධ කරගෙන තමයි රෝගියාට උපදෙස් දෙන්නේ. දැන් අපි හිතමු එන්ඩෝමෙට්‍රියෝසිස් ග්‍රේඩ් 4 තත්ත්වේ රෝගියෙක් වුණොත් ඔය උත්තරේ එච්චර සාර්ථක වෙන්නේ නැහැ. දැන් මෙතනදී මුල් අවස්ථාවේ බොහෝ කාන්තාවන්ට මේ උත්තරය තුළින් ඉතා සාර්ථක වෙනස් වීම පවතිනවා. හැබැයි ඒකත් හැම කෙනාටම නෙමෙයි. අනිත්‍යය තමයි මේ වේදනාවල් සියලුම දේ එන්ඩෝමෙට්‍රියෝසිස් නෙමෙයි. ඉතින් මේක හොඳින් අපි තේරුම් ගන්න ඕන දෙයක්. ඒකයි මං කිව්වේ වෛද්‍යවරයාට පූර්ණ වගකීමක් තියෙනවා මෙය එන්ඩෝමෙට්‍රියෝසිස් තත්ත්වයක්මද කියන එක රෝග පරීක්ෂණ සහ රෝගියාගේ රෝග ලක්ෂණ තුලින් අවබෝධ කර ගැනීම. ඉතින් මෙතනදී යම් වෙනත් සුළු හේතුන් මත කාන්තාවන්ට ඇති වෙන්න පුළුවන් සමහරලාට මේ මානසික ඔසප් වීමේ වේදනාවල්. මේ වගේ සුළු වේදනාවල් බොහොමතයක්. ඒ කියන්නේ මුළු අපි හිතමු කාන්තාවන් මුළු ලංකාවේ කාන්තාවන් ප්‍රතිශතයක් ගත්තොත් මේ රෝගෙන් පීඩා විඳිනවා ඇති 10%ක් 20%ක් උපරිම 25%ක් විතර. එච්චර තත්ත්වයක් නැහැ
25% විතර ප්‍රමාණයක් වෙන්න පුළුවන්. නමුත් උදර වේදනාවේ පීඩාව විඳින කාන්තාවන් විශාල ප්‍රමාණයක් ඉන්නවා. එතකොට උදර වේදනාවෙන් පෙළෙන කාන්තාවන් විශාල ප්‍රමාණයක් හිටියම මොවුන් එන්ඩෝමෙට්‍රියෝසිස් ගොඩට දාලා කරන හැදීම වැරදි. ඒකයි මම අර මුලින් කිව්වේ 10ක් 15ක් 20ක් වගේ ප්‍රතිශතයක් සමානට මේ රෝගයෙන් පීඩාව විඳිනවා වෙන්න පුළුවන්. මේ සාමාන්‍ය හේතුවක් මත සමහර වෙලාවට මානසික හේතු මත උදර වේදනාව වෙන්න පුළුවන්. ගර්භාෂයේ තියෙන ඝනත්වය පිළිබඳ ප්‍රශ්න, රුධිරයේ තියෙන ප්‍රශ්න, ඒ වගේ හේතු මත මේ වේදනාවල් වෙන්න පුළුවන්. අර මගේ පීඩාකාරී මානසික හේතු මතත් වෙන්න පුළුවන්. මෙතනදී ඇය විවාහ වුණාම ඇයගේ වේදනාව බොහෝ දුරට අඩු වෙන්න පුළුවන්. ඒ තත්ත්වේ තියෙනවා. ඒ නිසා තමයි අම්මලා කියන්නේ ඕක බැන්දම හරියයි දුවේ කියලා. ඒ නිසා අපි ඉතාමත් සැලකිලිමත් වෙන්න ඕනේ මේක බැන්දම හරියන තත්ත්වේ පවතින එන්ඩෝමෙට්‍රියෝසිස් තත්ත්වයක්ද නැද්ද කියන එක තේරෙන්නේ. ඒ නිසා මම හිතන්නේ ඔබ මාව අපි අමතුමකට අවස්ථාව දෙන්න හදන්නේ. ඒක තමයි මට ඔබේ වෙනස දේරුණා කියන්නේ. වෛද්‍යතුමනි අපි ওই මාතෘකාව ගැන කතා කරමු. සෙවන්දි මහත්මිය අපිත් එක්ක දොරකඩෙන් ඉන්නවා. සුබ දසන. සුබ දසන. ඔව් වෛද්‍යතුමන්ට ඔබේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න පුළුවන්. ඩොක්ටර් මට තියෙන ප්‍රශ්නේ තමයි මගේ වයස අවුරුදු 33ක් වෙනවා විවාහක වෙලා ඉන්නේ. ඩොක්ටර් මට මේ මානසික උසස් වීම හැදියා දවස් 3ක් වගේ තියෙනවා. හරියටම දින 30කට හිතෙනවා ඩොක්ටර්. නමුත් මට දැන් ළඟට ඉන්නවා මේ යන ප්‍රමාණය පොඩ්ඩක් අඩුයි කියලා තමයි දැනෙන්නේ ඩොක්ටර්. ඉස්සර ගියා ගොඩක් දවස් 4ක් 5ක් වගේ තිබුණා. දැන් කාලේ අඩුයි. ඒ වගේම යන රුධිර ප්‍රමාණය ටිකක් අඩුයි කියලා දැනෙනවා ඩොක්ටර්. ඒක යම් කිසි රෝගයක් සත්‍යයක්ද? ඔබ දරුවෝ ඉන්නේ ඔබ විවාහ වෙලා දරුවෝ ඉන්න මවක්ද? එහෙනම් තාම නේද. කොච්චර කාලද විවාහ වෙලා? සබාල හටගන්නක පොඩ්ඩක් මාදට සමාන. ඔය ගැනත් උත්තර දෙන්න නම් ගොඩක් කරුණු තියෙනවා. මේ වයස වැඩි වෙලා ප්‍රමාද කිරීම සම්බන්ධව නම් මම වෛද්‍යවරයෙක් හැටියට විශේෂයෙන් ආයුර්වේද වෛද්‍යවරයෙක් හැටියට මම කොහෙත්ම අනුමත කරන දෙයක් නම් නෙමෙයි. නමුත් ඒක ඔයගොල්ලන්ගේ පුද්ගලික කාරණාවක් නිසා ප්‍රමාද කිරීම ගැන මට මුකුත් කියන්න බෑ. නමුත් වෛද්‍යවරයෙක් වශයෙන් මට කියන්න දේ තියෙන දේ තමයි ඔබ වයස 30 ඉක්මවා ගිය කාන්තාවක් නිසා දරුවෝ ගැන ටිකක් හිතනවා නම් හොඳයි. නැත්නම් අනාගතයේ පසුතැවෙන ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. මේ රුධිරයේ පිටවීම අඩුවීම සමහර විට රක්තහීනතාවයක් වගේ හේතු මතත් වෙන්න පුළුවන්. ඒ වගේම ඔබේ ප්‍රජනන කාල සීමාවල් වලදී ප්‍රජනන ක්‍රියාවලියන් සිද්ධ වෙන්නේ නැති වෙනකොට යම් යම් පරිවර්තන කාන්තාවන්ගේ හෝමෝන් ක්‍රියාවලිය ගර්භාෂයේ බිත්තිය සෙවිය වැනි කාරණාවල් වල වෙනස් වීම ඇති වෙනවා. ඉතින් මෙතනදී බොහෝ දුරට හොඳයි ඔබේ හෝමෝන පරීක්ෂණයක් සහ ෆුල් බ්ලඩ් කවුන්ට් එකක්. ඒ කියන්නේ රුධිරයේ සම්පූර්ණ වාර්තාවක් ගන්න. එතකොට හිමොග්ලොබින් ප්‍රතිශතය සහ ඔබේ රුධිරයේ පවතින තත්ත්වය පිළිබඳව වෛද්‍යරයාට පැහැදිලි අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මං හිතන්නේ නැහැ ඔබට රෝග ලොකු රෝග තත්ත්වයක හේතුවක් කියලා. ඔබ මං හිතන්නේ විසන් දිරුණා නේද දුරකතන ඇමතුම. සමාහලට උපත් පාලන පාවිච්චි කරන කාල සීමාවද ඇයි දැන් දරුවන් ප්‍රමාද කරනවානේ. ඉතින් මේ වගේ හේතු මතත් සමාහලට රුධිරයේ පිටවීමේ අඩුවීමක් ඒ වගේම ඔසොප් ක්‍රමිකව නොවීමක් ක්‍රමවත්ව නොවීම පවා උපත් පාලන ඖෂධ ගන්න කාලය තුලදීත් සිද්ධ වෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මං හිතන්නේ ඔබට ගැටලුවක් තියෙනවා නම් ඒ ගැටලුව පිළිබඳව මානසිකව විඳින්න නැතුව. ඒ කියන්නේ සමහරවිට දැන් මේ රුධිරේ පිටවීම ඇය ප්‍රශ්නයක් කියලා මේක පීඩනයක් කරගන්න. ඔව් මානසික පීඩනයක් කරගත්තොත් ඒක එච්චර හොඳ දෙයක් නෙමෙයි. ඒක අපිට සුළුෙන් ගිරාකරණය කරගන්න පුළුවන් දෙයක්. අපි ඊට වඩා දුර යන්න තියන්නේ නැතුව වෛද්‍යවරයෙක් හම්බෙලා ඒ පිළිබඳ පරීක්ෂා කරවා ගත්තොත් මං හිතන්නේ වඩා සුදුසුයි. හරි වෛද්‍යතුමනි අපි කතා කරමින් ඉන්නේ දැන් විවාහ වුණාට පස්සේ මේ රෝගී තත්ත්ව තරමක් දුරට අඩු වෙන පුළුවන් කියන කාරණාව සහ විවාහ වෙන්න කලින් එතකොට විවාහ වුණාට පස්සේ කියන මේ දෙපාර්ශ්වයටම මේ රෝගී තත්ත්වය එක විදිහටමද පීඩාවක් බවට පත් වෙන්නේ කියලා. මම දැන් මේ විස්තර කරගෙන ආවේ අන්න ඒ වැනි තත්ත්වයක් තමයි. ඔබ ඒ යොමු වෙච්ච තැන හරි. දැන් මෙතනදී අර මම පැහැදිලි කරේ දැන් සුළු වශයෙන් තිය පවතින වේදනාවක්. මොකද කාන්තාව සිරුරේ හෝමෝන ක්‍රියාවලිය හරි සංකීර්ණයි. මේ සංකීර්ණ ක්‍රියාවලිය තුළ පොඩි පොඩි වෙනස් වීම වලින් අපිට සමාලයට ලොකු ලකුණු පෙන්නනවා. අපි මේ පොඩියෙන් තියෙන වෙනස් වීමට උත්තර දුන්නේ නැති වුණාම අර ලොකු ලකුණු පෙන්නපු දේ රෝගය ලොකු වෙලා සමාලයට පොඩි ලකුණු හෝ ඊට වඩා මූකුරාගේ ලකුණු වලින් එළියට එන්න පුළුවන්. ඒ නිසා අපි කොයි වෙලාවෙත් විශේෂයෙන් කාන්තාවක් සැලකිලිමත් වෙන්න ඕන මූලිකම දේ තමයි තමුගේ ඔසප් ක්‍රියාවලිය. ඉතින් එතනදී ඇය විවාහ වීමේදී ඇතිවන වෙනස තමයි ඇය පුරුෂයෙකු සමග සම්බන්ධ වීමත් එක්ක ඇයගේ සිරුරේ විශාල ක්‍රියාවලියක් වෙනස් වෙනවා. ඒක ඇයගේ මනසට ඇති වෙන සතුට,
ශරීරයට ලැබෙන තෘප්තිය ඇය බොහෝ හිතන කාරණාවල් එක්ක ඇයගේ ලිංගික ජීවිතයත් එක්ක ඇය විශාල පරිවර්තනයකට ලක් වෙනවා. දැන් මෙවැනි තත්ත්වවලට ලක්ුණු දැන් අර ඔබ කියපු කාරණාවට මම දැන් එන්නේ. ඒ කියන්නේ විවාහ වෙච්ච අයටත් තියෙනවා කියන කාරණාවට අපි එන්න ඕනේ. දැන් මේ තත්ත්වය මේ වෙනස අවිවාහක යුවතියක් විවාහයට පත් වුණාම වෙනස් වෙන්නේ කොහොමද? මේ හෝමෝන වෙනස් වීම කාන්තාවකගේ විවාහයත් එක්ක සිද්ධ වෙන බොහෝ කාන්තාවන් නොදන්න දෙයක්. දැන් බොහෝ කාන්තාවන් විවාහයත් එක්ක ඇගේ සිරුර වෙනස් වෙනවා. සමහරලාට ඒ ගෑනතරුව අඳුරන්න බැරි විදිහට ශරීරය ලස්සන වෙනවා. මේ සියලුම දේ සිද්ධ වෙන්නේ ඇයගේ විවාහයත් එක්ක සිදුවෙන ලිංගික පරිවර්තන තුළින්. එහෙම නැත්නම් කසාද සහතිකය තුළින් නෙමෙයි. ඒක හොඳින් තේරුම් ගන්න. මොකද කසාද සහතිකය කියන්නේ නීතිමය බැඳීමක්. මම මේක බොහෝ සාකච්ඡාවල් වලට ආවම කියන කාරණාවක් තමයි අපි රෝගීන්ට කියනවා විවාහ වෙන්න. රෝගීන් විවාහ වෙනවා. විවාහ වෙලා ස්වාමි පුරුෂයා ළඟ නැහැ. එක්ක පිටරට විදේශගත වෙලා. අන්න එතනදී ඒ විවාහය ඇයගේ මේ රෝගය සම්බන්ධ කාරණාව විදිහ නිෂ්ඵලයි. මේ රෝගේ වෙනස් වීම ඇති වෙන්න නම් ඇය විවාහ වෙලා ඇයගේ ස්වාමි පුරුෂයාත් එක්ක ගත කළ යුතු ජීවිතයක් තියෙනවා. මේ ඇති වෙන්නේ ඇත්ත වශයෙන්ම මෙහි යම්කිසි කාන්තාවක් යම්කිසි යුවතියක් ඇයගේ මේ රෝගයත් එක්ක මේ පවතින යම්කිසි අපහසුතාවයන් එක්ක ඇයට වෙනස් වෙන්න අවශ්‍ය නම් එතනදී අවශ්‍ය මූලිකම සාධකයේ තමයි ඇය ස්වාමි පුරුෂයාත් එක්ක එකට සතුටින් ගත කිරීම. මේ ලිංගික එක්වීමත් එක්ක ඇයගේ සම්පූර්ණ සිරුරේ මේ පරිවර්තන සිද්ධ වෙනවා. ඒකයි හොඳින් තේරුම් ගන්න කිව්වේ විවාහ උණුපවණින් මේ වේදනාවල් නැති වෙන්නේ නැහැ. විවාහයේදී ස්වාමි පුරුෂයාත් එක්ක ඇය හොඳ ජීවිතයක් ගත කරන්න ඕනේ. සමහර වෙලාවට එක වහලයට එකට ජීවත් වෙනවා. නමුත් අතෘප්ති කරයි. අන්න මේවත් මේ ප්‍රශ්න වලට හේතු වෙනවා. එතනදී අර විවාහයත් එක්ක ඇයගේ ජීවිතයේ පරිවර්තන සිදු විය යුතුයි. ඒ පරිවර්තන කියන්නේ ස්වාමි පුරුෂයෙක් එක්ක ගත කරන ජීවිතය. ඒ ජීවිතය තුළ තෘප්තිමත් බව තිබිය යුතුයි. ඇය සතුටින් සිටිය යුතුයි. එතකොට ඇයගේ තෘප්තිමත් භාවයේ ඒ සතුට ඇයගේ ජීවිතයේ අනිකුත් එක්වීමත් එක්ක සිද්ධ වෙන පරිවර්තන හරහා ඇයගේ ඔය වේදනාවල් ගොඩක් දේ වෙනස් වෙනවා. නමුත් දැන් මෙතන දෙවෙනි ප්‍රශ්නයක් මතු වෙනවා. දැන් අපි කියවනේ විවාහ වුණාම මේ ප්‍රශ්නෙට සහනයක් ලැබෙනවා. මේ ප්‍රශ්නේ සහනයක් ලැබෙන්නේ වේදනාව. හැබැයි හැම කෙනාටම නෙමෙයි. දැන් මේ වේදනාව කියන්නේ මොකද්ද? මේ රෝගය නෙමෙයි වේදනාව කියන්නේ. මේ ගොඩක් දෙනෙක් හිතාගෙන ඉන්නවා අපි වෙත යොමු වෙන රෝගීන් පවා මේ වේදනාව රෝගයක් හැටියට. මේ වේදනාව කියන්නේ රෝග ලක්ෂණයක්. අපිත් එක්ක මේ නරඹන සෑම කාන්තාවක්ම අවබෝධ කරගත යුතු දෙයක් තමයි ඔසොප්වීමේ අධික වේදනාවක් ඇති වෙනවා නම් එය නොවේ රෝගය. ඒ රෝග ලක්ෂණයක්. එතකොට මේ අධික වේදනාව එන්ඩෝමෙට්‍රියෝසිස් තත්ත්වයක් නිසා ඇති වෙන්න පුළුවන්. ගර්භාෂයේ වෙනත් අර්බුද හේතුවක් නිසා ඇති වෙන්න පුළුවන්. සමහරවිට ගර්භාෂයේ ඇඩිනෝමයෝසිස් තත්ත්වයක් වගේ හේතුවක් නිසා ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා සෑම කාන්තාවක්ම තේරුම් ගන්න ඕනේ මේ වේදනාව රෝග ලක්ෂණයක් විසක් රෝගයක් නෙමෙයි. ඔව් හොඳයි. ඔය ගැනම පැනයක් විමසන කෙනෙක් මේ වෙලාවේ අපිත් එක්ක දුරකථනයක තුන වෛද්‍යතුමනි ප්‍රියන්ති මහත්මිය ආයුබෝවන් සුබෝදෑසනක්. ප්‍රියන්ති මහත්මිය ඔබ ඉන්නව නේද දුරකථනයේ? සුබෝදෑසනක් ඔබට. සුබෝදෑසනක්. ඔව් ඔබේ ගැටළු ඉදිරිපත් කරන්න ඉක්මනින්ම. ඇත්තටම මට ඩොක්ටරෙන් කතා කරන්න ඕනේ. මම මේ යටිබඩේ මට ඩොක්ටර් කැක්කුමක් වෙනවා සති දෙකක් විතර කලින් මේක හැදෙන්න. ඉතින් මම මේ මගේ මුත්‍රා මේ බ්ලොක් වෙනවා කියලා කැක්කුමට මුත්‍රා බටගාලු දුන්න සති දෙකක් වුණා. ඉතින් මේ මට ඒකට අදුන්නේ නැහැ. මේ ඊට පස්සේ ලැපරස්කෝප් පරීක්ෂණය කරා වීඑල්බි ඩොක්ටර් කෙනෙක් පරීක්ෂණ කළා. ඉතින් මේ ඩොක්ටර් ඒ පරීක්ෂණය කරද්දී බතුක මුතු ගර්භාෂය සාධන ගෙඩි ආරේම මුදුත් නැහැ කියෝ හොඳයි කිව්වා. ඒ වුණාට මට මේ ඒක එක්කම නැවත ඇටි වෙනවා. මේ මට දෙහෙත් ගැත්තදන් පොඩ්ඩක්වත් අදෙන්නේ නැහැ. මම ගොඩාක් ප්‍රතිකාර කරලා තියෙනවා. මේ ડોක්ටර් මේ මම ඔබ ආයුර්වේද ප්‍රතිකාරත් ලබා ඔව් ඔබ ආයුර්වේද ප්‍රතිකාර ලබා ගත්තද? මොකද ආයුර්වේද ප්‍රතිකාරත් ලබා ගත්තද? නෑ ડોක්ටර් මම ආයුර්වේද ගන්න කරේ නැහැ. තාමුදු මම මේක ડોක්ටරින් අහන්න ගත්තේ. ඒකට මේ හරියටම ප්‍රතිකාර කරන්න පුළුවන් කොහොමද කියන එක මේ
හොඳයි ඔබේ ගැටලුව ඔව් ගැටලුව අපිට පැහැදිලි නේද මෙවැනි මෙවැනි තත්ත්වවලට පත්තුණු කාන්තාවන් අපිට නිතර මුණ ගැහෙනවා ඒ නිතර මුණ ගැහෙනවා කියන්නේ සමහර ලාට එන්ඩෝමෙට්‍රියෝසිස් රෝගයෙන් නිසාත් මෙවැනි තත්ත්වයක් ඇති වෙන්න පුළුවන් හැබැයි මේ මුත්‍රා ආසාදන තියෙන කාන්තාවන් බහුලයි මේ මුත්‍රා ආසාදන වලදී බොහෝ වෛද්‍යවරුන් මේක බොහොම සරලව දකින්න තත්ත තියෙනවා මේක හරියාවි කියලා බොහොම සරල මට්ටමින් එහෙම හරියන තත්ත්වයකට උනන විවාහ වෙච්ච අලුත සමහර කාන්තාවන්ට වෙන තත්ත ඇති වෙනවා මේ තත්ත්වය ඔබ කියන විස්තර මට ඇත්තටම ඔබේ රෝග පරීක්ෂණ වාර්තාවල් පිළිබඳව සැලකිල්ලක් දක්වන්න ඕනේ හැබැයි මේ කියන විස්තරය අනුව නම් මේ අපිට ආයුර්වේද ප්‍රතිකාර වලින් සුව කළ හැකි රෝග තත්ත්වයක් ඔබ ආයුර්වේද ප්‍රතිකාර කරන්න කැමති නම් මේ තා කුබ ආයුර්වේද ප්‍රතිකාර වෙත යොමු වෙලා නැහැ නේ ඔබ කැමති නම් ඒ ප්‍රතිකාර වෙනුවෙන් එන්න අපි අනිවාර්යයෙන් මම හිතනවා බොහෝ දුරට වගකීමකින් කියන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා මෙවැනි රෝග තත්ත්ව බොහෝ දුරට ආයුර්වේද ප්‍රතිකාර මගින් සුවකාත් කිරීමේ හැකියාව තියෙනවා ඒ නිසා ආයුර්වේද ප්‍රතිකාර වෙනුවෙන් යොමු වෙන්න ඔබට මම හිතන්නේ මේ තා ක්‍රින්ද වේදනාවල් වෙනස් කරගන්න පුළුවන් වෙයි ඔව් ඔබට පමණක් නොවේ අපිත් එක්ක රැඳෙන ඔබටත් මෙවන් වූ රෝගී තත්ත්වයක් සම්බන්ධයෙන් වෛද්‍යතුමා සම්බන්ධ කරගන්න වෛද්‍යතුමා මුණ ගැහෙන්න අපි මතක් කරනවා නුගේගොඩ අබේවර්ධන ආයුර්වේද ඖෂධාලය අධිපති වෛද්‍ය රංජිත් අබේවර්ධන වෛද්‍යතුමන් සමගින් අපි කතා කරමින් සිටින්නේ එතුමාට ඇමතුමක් දෙන්න 0112767486 0112767486 එහෙමත් නැතිනම් 0114257023 0114257023 ඒ වගේම ෂණික ඇමතුමාංකයක් අපි ඔබට මතක් කරනවා උදැසන 8 සිට රාත්‍රී 8 දක්වා කාලය තුළ ඇමතුමක් දෙන්න පුළුවන් 077යි 888යි 69යි 87 077යි 888යි 69යි 87 කියන අංකයට ඔබට පුළුවන්කම තියෙනවා ඇමතුමක් දෙන්න වෛද්‍යතුමන් සම්බන්ධ කරගන්න හොඳයි දැන් අපි කතා බහ කරමින් ඉන්නේ මේ එන්ඩෝමෙට්‍රියෝසිස් කියන රෝගී තත්ත්වය සම්බන්ධයෙන් දැන් වෛද්‍යතුමා කිව්වා මේක විවාහක කාන්තාවන්ට වගේම අවිවාහක කාන්තාවන් කියන මේ දෙපාර්ශවයටම ඇති වෙන්න පුළුවන් කියලා දැන් විවාහක කාන්තාවකගේ පැත්තෙන් ගත්තොත් දැන් විවාහ වුණාට පස්සේ ඕනෑම කාන්තාවකගේ බලාපොරොත්තු ඊළඟට මවක් වීමනේ වෛද්‍යතුමනේ එතකොට දැන් මවක් වෙන්න බාධා කරන තත්ත්වයන් අපි ගොඩක් දුරට දැකලා තියෙනවා බොහෝ කාන්තාවන්ට අද වෙනකොට මදසරුභාවය කියන තත්ත්වය තියෙනවා එතකොට දැන් මේ මදසරුභාවය කියන තත්ත්වයට මේ එන්ඩෝමෙට්‍රියෝසිස් කියන රෝගයෙන් ලොකු බලපෑමක් වෙනවද එහෙම නැත්නම් බලපෑමක් නැතිද කොහොමද බලපෑමක් වෙනවා ඔව් දැන් මදසරුභාවය කියන කාරණාව දැන් උතනදී දරුවෙක් අපේක්ෂා කිරීම දැන් මෙතන සරුභාවය කියන හානිය දැන් මදසරුභාවය ගොඩක් දුරට කියන්නේ ඩිම්බ මේරීම දුර්වලයි කියන එක ඩිම්බ මේරීම දුර්වලයි දැන් පුරුෂයෙක්ගේ පැත්තෙන් මදසරුභාවය කියන්නේ ශුක්‍රාණු වල තියෙන ශක්තිය දුර්වල වීම නමුත් මේ එන්ඩෝමෙට්‍රියෝසිස් රෝගයේ හැදුණු බොහෝ කාන්තාවන්ට ඩිම්බ මේරීම සිද්ධ වෙනවා. ඔව්. ඩිම්බ මේරීමේ දුර්වලතාවයක් පෙන්වුම් කරන ප්‍රතිශතය අපිට ලැබෙන්නේ ඉතා අඩුවෙන්. මේ රෝගයෙන් පීඩා විඳින. නමුත් ඒ කලලයක් සංසේචනය වෙන්න ඕන කරන පරිසරය. ඒ පරිසරය ගර්භාෂය තුල නැතුව යනවා. දැන් ඩිම්බයක් මේරුවාමට ඩිම්බය පැලෝපිය නාල හරහා ගර්භාෂයට පැමිණිය යුතුයි. ඔබ දන්නවද මේ රෝගයේ වැළඳුණු බොහෝ කාන්තාවන්ගේ නාල අවහිරතාවය සිද්ධ වෙනවා. මේ නාල අවහිරතාවය සිද්ධ වෙනවා. ඒ කියන්නේ ටියුබ් බ්ලොක් ගොඩක් අය කියනවා මේ ටියුබ් බ්ලොක් එකක් කියලා ડોක්ටර් කිව්වා කියලා. මේ තත්ත්වයට හේතු වෙන්න පුළුවන් බොහෝ දුරට එන්ඩෝමෙට්‍රියෝසිස් රෝග තත්ත්වය. මොකද මම අර කලින් රූප සටහන් වලදීත් පෙන්නවා මට ඒකේ රූප සටහනක් ලබා ගන්න පුළුවන් නම් මට ගොඩක් වටිනවා. රුධිරයේ ගලා යාමක් සිද්ධ වෙනවා. මම හිතන්නේ අවුරුදු සටහන බලන්න පුළුවන් කමක් තියෙනවා. දැන් ඔතන මේ රෝගයේ වැළඳුනාම මේ වේදනාවත් එක්ක මේක ඇතුළත උද ඒ කියන්නේ ඔසොප්පීමේදී පිට වෙන රුධිරයට අමතරව උදර කුහරය ඇතුළත රුධිරේ ගලා යාමක් සිද්ධ වෙනවා. මේ රුධිරේ ගලා යාම දැන් අපිට අර කලින් කාන්තාවක් කතා කරන්නේද මුත්‍රා ආසාදනයක් සම්බන්ධව. ඒ මුත්‍රා පද්ධතියටත් බලපෑමක් වෙන්න පුළුවන්. ආහාර ජීර්ණ පද්ධතියට බලපෑමක් වෙන්න පුළුවන්. ඒ වගේම දැන් මේ පෙන්වන මේ කාරණාවත් එක්ක ටියුබ් බ්ලොක් වීමේ තත්ත්වය දැන් පෙන්වනවා ඇති. එක පැත්තක ටියුබ් එක හොඳට තියෙනවා. අනිත් පැත්තේ ටියුබ් එක බ්ලොක් වෙච්ච තත්ත්වයක් පෙන්නුම් කරනවා. ඒ කියන්නේ රුධිරය ගලා යාමේ අවිරතාවය සිද්ධ කරනවා. ඔය ටියුබ් එකේ කලලයක් හට ගැනීම කියන තත්ත්වයක් මේකටම සමාන තත්ත්වයක්ද? කලලේ හට ගන්න පුළුවන් තවත් හේතු තියෙනවා. මේකත් එක හේතුවක් විය යුතුයි. ඒ කියන්නේ එක්ටොපික් කියන තත්ත්වය. ඉතින් ඒ එක්ටොපික් කියන තත්ත්වය ඇති වුණාම දැන් කලලය නාලයක සංසේචනය වෙලා සමහර වෙලාවට කලලය ගර්භාෂයට තල්ලු වීමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට මේ නාලය තුල කලලය
වර්ධනය වෙන්න පුළුවන්. එතකොට නාලය පුපුරා යාමක් එහෙම නැත්නම් මේ වර්ධනයේ හීනවීමක් සිද්ධ වෙන්න පුළුවන්. එතෙන්දි වෛද්‍යවරු සමහර විට ශල්‍ය කර්ම මගින් ඒ කලලේ ඉවත් කරනවා. ඒ නිසා සමහර අයට ඒ එක්ටොපික් එකක් නිසා සම්පූර්ණයෙන්ම ටියුබ් එක ඉවත් කිරීම පවා සිද්ධ වෙන්න බොහෝ දුරට ඉඩ තියෙනවා. ඉතින් ඒ නිසා ඒක ඇත්තටම අපි වෙනම කතා කරන්න තරම් සංකීර්ණ ප්‍රශ්නයක් ඇතර තියෙනවා. මේ වගේ මේ රුධිරය ගලා යාම සිද්ධ වීම නිසා මෙතන ප්‍රශ්න බැලක් ඇති වෙනවා. දැන් ඇයගේ යෝන් වයසේදී මේ වැනි ප්‍රශ්නයක් මතු වුණාම ඇය එදා ඒ ප්‍රශ්නෙට උත්තර සොයාගත්තේ නැත්නම් නිවැරදි උත්තර ලබා ගත්තේ නැත්නම් ඇත්ත වශයෙන්ම නිවැරදි උත්තර වෙලිනුත් මම මෙතනදී පොඩි පැහැදිලි කිරීමක් අපේ කාන්තාවන්ට කරන්න ඕනේ. ගොඩක් අය වේදනාවට යන්නේ වේදනා නාසක හොයාගෙන. ඔන්න ඔතනයි ප්‍රතිකර්මයක් බලාපොරොත්තු නෙමෙයි. ඔතන තමයි අපි වරද්ද ගන්න පළවෙනි තැන. වේදනා නාසකකින් කරන්නේ වේදනාවක් සමනය කිරීමක් මිසක් රෝගයක් සනීප කිරීමක් නෙමෙයි. ඉතින් අපි වෙත යොමු වෙන බොහෝ රෝගීන් උත්සාහ කරන්නේ දවසකින් දෙකකින් සතියකින් මාසෙකින් මේ ලෙඩේ සනීප කරගන්න. ඇත්ත වශයෙන් මේ රෝගයේ නියම ගැඹුර දන්නවා නම් ඔවුන් ඒ ගැන බලාපොරොත්තු තියාගන්නේ නැහැ. ඉතින් මේ නියම ගැඹුර මේකේ මේ රෝගයේ තියෙන බරපතලකම තේරුම් ගත්තොත් ඔවුන් මේ රෝගය වෙනුවෙන් කැප වෙලා ප්‍රතිකාර කරනවා. දැන් අපි හිතමු අපි වෙතත් යොමු වෙන සමහර රෝගීන් බටහිර ප්‍රතිකාර වෙනුවෙන් මාස ගණන් අවුරුදු ගණන් කාලය ගෙවලා නමුත් ආයුර්වේද ප්‍රතිකාර වෙනුවෙන් අපි වෙත යොමු වෙලා සමහර වෙලාවට එක සැරේයි දෙසැරේයි ප්‍රතිකාර කරන්නේ ඔවුන් බලාපොරොත්තු වෙන විශාල පරිවර්තනයක්. එහෙම කරන්න බෑ. කාන්තාවන් තේරුම් ගත යුතු මූලික සාධකයක් තියෙනවා. නිවැරදි නිරෝගිමත් කාන්තාවකට වුණත් නිවැරදි ඔසප් වීමක් වුණත් මාසයකට සිද්ධ වෙන්නේ 12 වසරකට සිද්ධ වෙන්නේ 12 වාරයයි. ඔසප් වාර 12යි. ඉතින් 365ට මම අපේ ප්‍රේක්ෂිකාවන්ට කියන දෙයක් තමයි 365ට දින හදලා ගණන් හදලා මේ ගැන උත්තර හොයන්න එපා. මාසයකට සිද්ධ වෙන්නේ එක ඔසප් වාරයයි අවුරුද්දට 12යි. ඒ නිසා මේ 12ත් එක්ක තමයි මාස්පතා සිද්ධ වෙන මේ දේත් එක්ක තමයි ගොඩක් දේ අපිට ප්‍රතිකාරයේදීත් ඔබට ප්‍රතිඵල ලබා දෙන්න සිද්ධ වෙන නිසා ඉවසීමෙන් කැපවීමෙන් කටයුතු කරොත් උත්තර දෙන්න බැරි කමක් නැහැ. ආයුර්වේද ප්‍රතිකාරයේ එතරම්ම සාර්ථකයි. ඔව් සෙන්දු, මේ දැන් මේ මාතෘකාව එන්ඩ්‍රොමෙට්‍රියෝසිස් කියන රෝගී තත්ත්වය ගැන සතියත් අපි කතා කරා. අදත් කතා කරා. මම හිතනවා කතා කරන්න සිද්ධ වෙනවා. ලබන සතියේ මේ මාතෘකාව ඉදිරි ටික කතා කරන්න කාලය වෙන් කරගන්න බලාපොරොත්තුෙන් මේ විශේෂාංගයට සම්බන්ධෙන්න තමයි වෙලාව අපිට ඇවිල්ලා තියෙන්නේ. ඔව් අපි නැවත වතාවක් ඔබට මතක් කරන්නම් වෛද්‍යතුමන්ගේ දුරකථන අංක. මේ දුරකථන අංක වලට කතා බහ කරන්න ඔබට අවස්ථාව තියෙනවා. මෙවන් වූ ගර්භාෂගත රෝගයක් හෝ ඕනෑම කාන්තා රෝගයක් තියෙනවා නම් ඔබට පුළුවන් වෛද්‍යතුමා බොහොම විශ්වාසයෙන් යුතුව හමුවෙන්න. ආයුර්වේද වෛද්‍ය ක්‍රමයේ කියන්නේ අපිට ඒ කාලේ ඉඳන් අපේ රටේ අපේ පාරම්පරික වෛද්‍ය ක්‍රමයේ තියෙන ඒ වෛද්‍ය ක්‍රමයේ හරහා ඔබට අනිවාර්යම නිවැරදි ප්‍රතිකාර ලබා ගන්න පුළුවන් වෛද්‍යතුමන් හමු වුණොත් 011-2-7-6-0-1-1-2-7-6-0-1-2-7-25-7-25-7-25-7-23 සහ ක්ෂණික ඇමතුම් අංකයට ඔබට අමතන්න පුළුවන් පෙරවරු 8 සිට පස්වරු 8 දක්වා 077-8-69-87-77 ඒ වගේම ආබේවර්තන ආයුර්වේද ඖෂධාලය නොම්බර 22D දුම්රියපල පටුමග ජනතාපල පාර නුගේගොඩ කියන ලිපිනයට පැමිණියොත් ඔබට වෛද්‍යතුමන් හමු වෙන අවස්ථාව තියෙනවා. එමනම් අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අදවසේ අපිත් එක්ක සම්බන්ධ වුණු ශ්‍රී ලංකා සංචාරක අමාත්‍යාංශය සහ සංචාරක ප්‍රවර්ධන කාර්යාංශයේ හිටපු ආයුර්වේද උපදේශක කොළඹ තිඹිරිගස්සෑ ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂයේ ආයුර්වේද සංරක්ෂණ සභාවේ සභාපති නුගේගොඩ ආබේවර්තන ආයුර්වේද ඖෂධාලය ආදිපතිතුමන් වෛද්‍ය රංජිත් ආබේවර්තන වෛද්‍යතුමන්ට බොහොම ස්තුතියි. අයිබන් සුබ දවසක් ඔබට. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී Subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.